අලියමල්. ඒ වචන දකිනකොටත් මතක් වෙන්නේ ඔව් මාවනේ. ෆැන්ටසියේ ආත්මීය ආදරවන්තයා. ආත්මෙන් ආත්මෙ පතාගෙන ආව වැටෙන හැම තැනකම හයියක් වුණ කාන්තාරයක් වගේ හිතකට පොද වැස්සක් වුණ. ඔව්, ඒ ෆැන්ටසි ඇතුලේ මං දැකපු රෝමාන්ටිකම ආදරවන්තයා. ඒ විතරක්ද? මොන ප්‍රශ්නයක් ආවත් අත් නොහැර ළඟින් ඉඳපු ඒ මිත්‍රත්වය. හරි ලෝභයි මං ඒ යාළුකමට. ඉතින් හැමෝම හොයද්දි විසුද්ගේ වගේ ආදරයක් මං හෙව්වෙම පබසරගේ වගේ හොඳ යාළුකමක්. ඒ නමින් විසුත් පබසර වෙල්ලාල.